Hello everyone, welcome to the official YouTube channel of C. Clark International Institute. අද අපි බලමු කොහොමද අපේ personal assistant කෙනෙක් හදාගන්න AI ML workshop එකට ඕන කරන requirements ටික set up කරගන්න කියලා. ඔයාලට පුළුවන් description එකේ තියෙන download link එක use කරලා ඔයාලගේ setup file එක download කරගන්න. මම මුලින්ම කියන්න ඕනේ මේ workshop එකට AI models ටික එහෙම run කරගන්න ඔයාට minimum 8 GB වත් RAM එකක් ඕනේ. මොකද අපි local තමයි අපේ AI model ටික run කරගන්නේ. ඒ වගේම හොඳ සාමාන්‍ය හොඳ ඉන්ටර්නෙට් ස්පීඩ් එකකුත් තියෙන්න ඕනේ මේ setup file එක run වෙනකොට. හරි, මේ විදිහට ඔයාලට ඩවුන්ලෝඩ් වෙයි ඔයාලගේ setup file එක. ඊට පස්සේ ඒක ඔයා එක්ස්ට්‍රැක්ට් කරගන්න මෙතනට. හරි, දැන් setup file එක එක්ස්ට්‍රැක්ට් වුණායින් පස්සේ ඔයාලගේ PowerShell එක ඕපන් කරගන්න run as administrator දීලා system privileges administrator privileges එක්කම ඕපන් කරගන්න. ඊට පස්සේ change directory දීලා ඔයාගේ මේ setup file එක, මේ folders ටික, මේ files ටික තියෙන setup file එකේ location එක ගන්න අරගෙන, ඔයාගේ මෙතන, directory එක change කරගන්න. හරි, දැන් මම ඉන්නේ මගේ මේ setup files ටික තියෙන folder location folder එකේ ඒ path එකේ. ඊළඟට මං කරන්නේ මෙන්න මේ command prompt එකේ තියෙන Windows කට්ටිය විතරයි මේ setup එක run කරගන්න ඕන. අනිත් අය, ඊළඟ Mac අයට අදාළ section එක බලන්න. මෙන්න මේ පළවෙනි command එක copy කරගෙන මේක run කරගන්නවා. හරි, මෙතනට ආවට පස්සේ, ඒ එකක් දෙන්න yes to all. ඊට පස්සේ ඔයාගේ command prompt එකේ අපි ඊළඟ command එක run කරගමු. ඔයාලටත් මේ එක ආවොත්, මෙන්න මේ කමාන්ඩ් එක try කරලා බලන්න. හරි, දැන් ඔයාගේ setup file, ඔයාගේ setups ටික, ඕන requirements ටික ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. මෙතනින් පස්සේ හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් මේන්ටේන් කරගන්න. කාගේ හරි මෙතන මේ unblock file එක, එන්ටර් කරායින් පස්සෙත් මේක රන් වුනේ නැත්තම් මං තව කමාන්ඩ් එකක් මෙතන යටින් දැන් දාන්න ස්ක්‍රීන් එකේ මං ඩිස්ක්‍රිප්ෂන් එකටත් ඒක දාන්නම්. ඒක try කරලා බලන්න, එතකොට රන් වෙයි. මේ එක ඔයාලට එන්නේ නැtei මේක ස්ක්‍රිප්ට් එකේ තිබුණු ඉෂුව එකක් මං ඒක ෆික්ස් කරලා තියෙන්නේ. මේ ඔයාලා මෙතනින් පස්සේ තියෙන්නේ යන කාලේ ඩිපෙන්ඩ් වෙන ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක උඩ. දැන් ඔයාලට තියෙන්නේ මේ ටික ඩවුන්ලෝඩ් වෙනකම් බලාගෙන ඉන්න තමයි. හරි, දැන් මේ විදිහට ඔයාලගේ ස්ක්‍රිප්ට් එක රන් වුණායින් පස්සේ ඔයා වෙරිෆිකේෂන් එකත් කරලා ඔයාලට රිසල්ට් එකක් දෙයි. මෙතන මේ විදිහට පාස් කියලා දෙනවා ඔයාලගේ සක්සස්ෆුලි ඉන්ස්ටෝල් වෙච්ච ඩිපෙන්ඩන්සිස් ටික. මේ විදිහට ඔයාලගේ. ඔක්කොම dependencies pass or warn කියලා එනවා නම් it's okay. ඔයාලගේ මොකක් හරි මෙතන fail වුණ dependency එකක් හෝ එක හරි fail වෙලා තිබුණොත් description එකේ තියෙනවා Google form එකක්, ඒක fill කරලා screenshot එකක් දාන්න මේකේ. අපි ඔයාලට help එකක් දෙන්නම් මේක fix කරගන්න. අනිවාර්යෙන් workshop එකට join වෙන්න කලින් Saturday evening වගේ වෙනකොට ඒක fill කරන්න. අපි Saturday evening වගේ වෙනකොට, evening around 7 p.m. වගේ අපි call එකක් අරගෙන ඔයාලට fix කරලා දෙන්නම්. ඊට කලින් අනිවාර්යෙන් මේක set up කරගන්න බලන්න. මේක මේ විදිහට හැමෝගෙම successful විදිහට install වුණා නම් කට්ටියම workshop එකෙන් හම්බ වෙමු. Thank you.